Hi guys, ඔයාලා මේක දුරයින epson.lk YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ මම අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාට ඉතාමත් අත්‍යවශ්‍ය වෙන කෙනෙක් ඔයාට හොරෙන් කොහේ හරි ගිහිල්ලා ඉන්නවා නැත්නම් එයා ඉන්න තැන හොයාගන්න ඕන නම් ඔයා මොකද කරන්නේ? ඉතින් යාළුවනේ දැනට තියෙන තාක්ෂණය අනුව එයා ඉන්න තැන ඔයාට හොයාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා Google Map එක හරහා. ඉතින් යාළුවනේ මම අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයා කැමති කෙනා ඉන්න තැන හොයාගන්නේ? ඔයාට හොරෙන් කොහේ හරි ගිහිල්ලා ඉන්නවා ඒ කෙනා හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක skip නොකර අනිවාර්යෙන් දිගටම බලන්න මේ වීඩියෝ කොහොමද මම මේ දේ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ මගේ YouTube channel එකට අලුත් කෙනා අනිවාර්යෙන් පල්ලා තියෙන subscribe button එක subscribe කරන්න මතක ඇතුව එහා පැත්තේ bell icon එක click කරන්න. ඒක තමයි මම දාන අලුත් වීඩියෝ notification එක මාර්ගයෙන් ගෙන ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාගේ Google Map එක. එහෙම නැත්නම් ඔයාගේ smartphone එකේ තියෙන map එක open කරගන්න ඕනේ. ඔයාලා ඔයාගේ යාළුවා එහෙම නැත්නම් ඔයා කැමති කෙනා යන තැන ඉන්න තැන හොයාගන්න ඕන නම් මුලින්ම යාගේ phone එක ඔයාලා ගන්න වෙනවා. මොකක් හරි බොඩු චාටුවක් හරි මොකක් හරි දාලා මෙන්න මේ විදිහට phone එක යාගේ phone එක අරගෙන ඔයා යාගේ phone එකෙන් කරන්න ඕනේ දේ තමයි මෙන්න මේ විදිහට යාගේ එහෙම නැත්නම් නමක් එහෙම නැත්නම් මෙතන තියෙන යාගේ පින්තූරය යාගේ නමේ මුල් ලකුරු මොකක් හරි මෙතන තියෙන පුංචි icon එකක් උඩ මෙන්න මෙතන මේ තියෙන ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් යනවා. ඒකේ මෙතනින් ඔයාලට බලන්න පුළුවන් හතරවෙනි යට තියෙනවා location sharing කියලා. ඉතින් යාළුවෝ ඔයාලට පුළුවන් මෙන්න මෙතන location sharing කියන එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට යනවා. ඒ කියන්නේ එයාගේ ඉන්න තැන location එක එයාගේ mobile phone එකේ location එක ඔයාලට share කරගන්න තමයි යන්නේ. ඉතින් යාළුවෝ මෙන්න මේ විදිහට share කරන්න මෙතන share location කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ අහනවා මේක කොහොමද මොකේටද යවන්න ඕනේ WhatsApp එක හරහාද එහෙම නැත්නම් chat හරහාද Messenger හරහාද එහෙම නැත්නම් message එකක් වගේද Telegram හරහාද මොකේද කියලා. ඉතින් යාළුවෝ ඔයාලා මම නම් කියන්නේ WhatsApp එක හරහා යවගන්න. ඒක ගොඩක් ලේසි. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් WhatsApp එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ එනවා ඔයාගේ මෙතන chat list එක. මෙතනින් ඔයාලට අවශ්‍ය කෙනා. ඒ කියන්නේ ඔයාගේ phone එකට යව ගන්න ඕනේ. ඔයාගේ phone එකට මෙන්න මෙතනින් මේ විදිහට ක්ලික් කරලා මෙතන send කරගන්න. ඉතින් යාළුවෝ මෙන්න මේ විදිහට send වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන පුංචි දෙයක්. ඊට පස්සේ යාළුවෝ මෙතනින් ඔයා back වෙන්න එයාගේ phone එකේ අයින් වෙන්න. ඊට පස්සේ ඔයා WhatsApp වලට ගිහිල්ලා වාගේ එයා ආපු message එක උඩ එකපාරක් click කරන්න. මෙන්න මේ විදිහට click කරාට පස්සේ ඔයා ඉක්කගෙන යනවා. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා එයා ඉන්න තැන. ඊට පස්සේ ඔයාලට පුළුවන් එයා ඉන්න තැන ඔයා ඉන්න තැනත් එයාට share කරන්න. එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් එයා ඉන්න තැන හොයාගන්න. මෙන්න මේ විදිහට එයා ඉන්න තැන ඔයාලට පෙන්නනවා map එකේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට අවශ්‍ය කෙනා. දැන්ට නම් මේ phone දෙකම එක තැන තියෙන ඉන්න තමයි මේ විදිහට පෙන්වන්නේ. ඉතින් ඔයාලා try කරලා බලන්න පුළුවන් මේ විදිහට. එයා ඉන්න තැන හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ විදිහට තමයි එයා ඉන්න තැන හොයාගන්නේ. ඔයා try කරලා බලන්න මේ විදිහට ඔයාගේ girlfriend හෝ boyfriend phone එක ගන්න try කරලා බලන්න. ඉතින් යාළුවෝ මේ වීඩියෝ හොඳයි කියලා දැනන අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. ඒ වගේම තවත් යාළුවෝට දැනගන්න share කරන්න. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මට කරන උදව්වක් වශයෙන් මතක ඇතුව හැත් තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත් වීඩියෝ notification එක මාර්ගයෙන් එන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ වීඩියෝ බලුවට බොහොම ස්තුතියි. ගිහින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.